සුබ දවසක් වේවා. නැවත ඔබ සාදරයෙන් පිළිගන්නවා සක්වලතරණය අපගේ YouTube නාලිකාව වෙත. සොබාදහම කියන්නේ හරි පුදුමාකාර දෙයක්. අප අවට ඇති මේ සබහාදහමේ විටින් විට විවිධ අප්‍රකට සිදුවීම් බොහෝමයක් සිදුවෙනවා. නමුත් එවැනි සිදුවීම් කැමරා කාචය තුළ සටහන් වන්නේ ඉතාමත් විරල අන්දමින් සහ ඉතාමත් අහම්බෙන්. ඉතින් සක්වලතරණය අප කැමරා කාචය තුළ පටිගත වූ තවත් එක් ඉතාමත් විරල සිදුවීමක රූපරාමු පෙළක් තමා ඔබ මේ දකින්නේ. බැලූ බැල්මට ඉතා විශාල නාගීන් දෙදෙනෙකුගේ රණ්ඩුවක් ආකාරයට මේ දිස්සුවත් මේ ඇත්ත සිදුවීම නම් මේ නොවේ. මේ සත්‍ය සිදුවීම වන්නේ මෙම සත්වයින් දෙදෙනාම තම තමන්ගේ ලිංගික කර්තව්‍ය ඉටු කරගන්න ආකාරය. මෙය මෙම සත්වයින්ගේ පොදු ආකාරයයි. මෙහිදී පිරිමි සත්වයා විසින් ඇතැම් අවස්ථාවන්වලදී ගැහැණු සත්වයාට රුධිරය පවා පිටවන තරමට සපාකෑම් සිදු කරනු ලබයි. නමුත් ඒ මගින් ඔවුන් දෙදෙනාටම හානියක් නම් සිදුවන්නේ නැහැ. ඉතින් මේ ගැන ඔබගේ අදහස පහතින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේ මේ වගේ පුදුම හිතෙන වීඩියෝ දාපු ගමන් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.